අයිබෝවන් ඕගලන් සාදරයෙන් පිළිගන්නවා ඩිෂන් රොටල් කේක් එකට අපි එක එසින් ධාතුම ශ්‍රේණි දක්වා සියලුම ශ්‍රේණි සඳහා ඉගෙනීමකට සිදු කරනවා අද මම කතා කරන ශ්‍රේණිය තමයි ධාතුම ශ්‍රේණිය ඉංජිනේරු තාක්ෂණයේදී විශේෂ සම්බන්ධයෙන් මම ගයාසන් මංජිත් අපි අද කතා කරන පාඩම තමයි මේ ධාතුම ශ්‍රේණිය පාඩමක් වෙන විදුලි යන්ත්‍ර සහ බල පද්ධති කියන පාඩම මොකද්ද පාඩම විදුලි යන්ත්‍ර සහ බල පද්ධති කියන පාඩම තමයි අපි අද කතා කරන්නේ අපි යම් පාඩමට अपने कथा करना ब्रह्मण यंत्र क्रियाकारिसंध भावित मूलधर्मे मुखद मे विधुली मोटे विधुली जानक दिवार ब्रह्मण यंत्र हंधुना मे विधुली जानक विधुली मोटर के हंधुना ब्रह्मण यंत्र कोटसे आटदे तोड़ मे मेकदी वेन्ने शक्ति परिवर्तन विधुली मोटर यदि वेन्ने विधुली शक्ति यांत्रिक शक्ति परिवर्तने वेना जनकेण यांत्रिक शक्ति विधुले पत्नी मेन मे शक् मूलधर्म के पाविता वेन्े मेन मे शक्ति पारिवर्तने सद कथा दारावे दिशाव चुंबु श्रेष्ठ दिशा अब युजुसन्नाक दाराव गलीम युजुसन्नाकुल दाराव गलीम सह इन चुंबक श्रेष्ठ मैं ऋजुस धारावक गलादी चुंबक शास्त्र कथनवा चुंबक दिशावक सह धारा दिशावक पाति अभी कत्ते मे धारा दिशा भी हंधुनागा मैक्सवेल की कसकूर्पणीयमेत मई अभी मे धारावे दिशा हंधुनागा मुखद मे मैक्सवेल की कसकूर्पणीयम अभी कत्ते मे मे हंधुना बोतलिया किरल मूड़ी की नसाइति वीट एम बोतले विवृत किसान भावितावण हेलिक्साकार दगमत कसकुरुप दक्षिणावर्त भ्रमणे वर्णिट ए गमन कर दिशाव सन्नायक तुन विदुली धारा गमन कर दिशा वनातर कसकुरुप भ्रमणे कर दिशाव चुंबके चुंबक वर का गमन कर दिशाव वे एक नगत्ते मेन मे वाई कसकुरुप गत्ते हेम मे विवृत करण मेकअपी भ्रमणे कर दिशाव चुंबक बल रेखा गमन कर दिशा वनातर मेक मे इंद्रिय गमन कर दिशा धारा दिशा हंधुनागा मेकता मेती है धारा दिशा मेक मे दिशा करगे दक्षिण करगे धारा दिशा इंद्रिय पावती इकता मैं मैक्सवेल की कसकुरुप नियम सूरत नियम के लिए हंधुना इक सूरत नियम अत्तुत्तेम अभी दक्षिणवत मेम अत्तुत्तेम मे महापटंगल तीन दिशा वेनवा धारा गमन दिशा इवागे मे अभी अनीत अंगल के तीन दिशा मे कैरगन दिशा चुंबक बलरेख गमन दिशा तमाइ मे वक्र अंगली वली अभी अंदना मेक तमाइ सुरत नियम मैक्सवेल की परिणाला सॉरी परिणालिकावक धारा गलायन धारा चुंबक श्रेष्ठ परिणाल परिणालिकावक गलायन धारा इन चुंबक शेस्त्र अत्युत्तम परिणालिकावक दंगर या सन्ना दंगर याद मे दंगर याकूरी धारा गलाया मेदी अपीट मुखद भावता मे अपीट मैक्सवेल की सुरत् भावता कल मे धारा दिशा सह चुंबक बल दिशा अपीट अंदुला पुलवा कथागण मे विधुली जानक क्रियाकारी मूलधर्म मुखद विधुली जानक क्रियाकारी मूलधर्म मनवाद कत्तमाय विद्युत चुंबक प्रेरणे विद्युत चुंबक प्रेरणे की अने विनस चुंबक शास्त्र सन्नायक तवा अति विट हो स्थावर चुंबक शास्त्र सन्नायक चलने एक विनस चुंबक शास्त्र स्थावर सन्नायक अखो स्थावर चुंबक शास्त्र चलने सन्नायक हरह विद्युत गामक बल हेवत वोल्टेता प्रेरणे विमक सिद्धुने कथमाय मे विद्युत चुंबक प्रेरणे के हंधुना मुखद स्थावर चुंबक सन्नायक चलने विमो विनस चुंबक शास्त्र सन्नायक स्थावर विमेदी हरा विद्युत गामक फलित विद्युत चुंबक प्रेरणे के अंदुना परणालिका वक्त विद्युत चुंबक स्थल प्रेरणे विद्युत गामक बल
පරිණාලිකාවක් තුලින් චුම්බකයක් එහා මෙහා චලනය කිරීමේදී චුම්බක බල රේඛා කැපීම හේතු වෙන්නේ නම් චුම්බක ශ්‍රේෂ්ඨ වෙනස් වීම නිසායි දරගරේ විද්‍යුත් ගාමක බලයක් ඇති වෙනවා ප්‍රේරණය වෙනවා එම මේ විද්‍යුත් ගාමක බලය ෆැරඩේගේ නියම අනුව නිර්ණය කර ගන්න පුළුවන් එතකොට මේක විද්‍යුත් ගාමක බල නිර්ණය කරන්න යොදා ගන්න මොකද්ද ෆැරඩේ නියමය හදාගන්න ෆැරඩේ නියමය හඳුන්වන්න ප්‍රශ්නයක් අහවද ෆැරඩේ නියමය හඳුන්වන්න කියලා මොකද්ද සන්නායකයේ ඇතිවන ප්‍රේරිත විද්‍යුත් ගාමක බලයේ විශාලත්වය එහි චුම්බක ශ්‍රාවයේ කැපීමේ ශීඝ්‍රතාවයට අනුලෝම සමානුපාතික වේ මෙන්න මේක තමයි මේ ෆැරඩේ නියමෙන් කියන්නේ මොකද්ද සන්නායකය ඇතුළේ ප්‍රේරිත විද්‍යුත් ගාමක බලයේ විශාලත්වය ඒ චුම්බක ශ්‍රාවයේ කැපීමේ ශීඝ්‍රතාවයට අනුලෝම සමානුපාතික වේ එතන මේ ලෙන්ස් නියමය කියනවා ලෙන්ස් නියමෙන් හඳුන්වනවා චුම්බක ශ්‍රාවය වෙනස් වීම නිසා ෆැරඩේගේ නියමය අනුව පෙරෙන විද්‍යුත් ගාමක බලයේ ද්‍රව්‍යතාවය ඇති වෙන මේ කෙසේ දෙයක් එම විද්‍යුත් ගාමක බලය නිසා උපදින ධාරාව හේතු කොටගෙන චුම්බක ශ්‍රේෂ්ත්‍රයේ විද්‍යුත් ගාමක බලය ඇති හේතු චුම්බක ශ්‍රේෂ්ත්‍ර වෙනස් වීමට ප්‍රතිවිරුද්ධ වෙන නිසා තමයි මේ ලෙන්ස් නියමෙන් අපිට හඳුන්වලා දෙන්නේ. එතන මේ ගත්තොත් මේක අපි කරනවා E අනුලෝම සමානුපාතිකයි dφ යට dt මෙතෙන්දි වෙන්නේ E අනුලෝම සමානුපාතිකයි ඍණ dφ යට dt. ඒ කියන්නේ මේ ශේෂ්ත්‍ර වෙනස් වීම ප්‍රතිවිරුද්ධ වෙනවා කියලා තමයි මෙන්න මේකෙන් අපි මේ ඍණ යොදා ගැනීමෙන් dφ dt තමයි භාවිත කරන්නේ. तो मैं फैराडे नियम में यदि आप इधर समीकरण में मुकाद दे E अनुलोम समानुपातिकाय dφ dt दे तो मैं E के अन्य मुकाद दे प्रेरित विद्युत गामा का बाले dφ dt की होया करने श्राव विनाश में शीघ्रता है इधर मैं श्राव विनाश में शीघ्रता मोड़ने हम दोनों ने तब पर एक वेब कि न एक अगेन तमाय देख के ने मैं विनाश में इधर तो आप अंतिम समीकरण खादना मेक होया करने मुकाद ई समानाई ऋण एन डी फाइ अट डी टी मेरे एन के मुकाद दंगर वट प्रमाण मुका समीकरण ई समानाई ऋण एन डी फाइ अट डी टी मेघ तमाई मेन्न मे समीकरण इन्हें बलमु अभी मेन मे गाना कावती है कोहमदे अदागाने की अभी गाना दिन वट यदा दिशी परिणालिका वक गलायन चुंबक श्रावे तपर दशम एकाक्तुल दि हारसीय माइक्रोवेव सीट शून्य दक्वा गमन कर ला प्रतिरुदिशा वट හාසියයි මයික්‍රෝවේව් දක්වා වැඩි වෙනවා. ඒතර උපදින විද්‍යුත් ගාමක බලයේ විශාලත්වය සොයන්න. ඒතර කොහොමද මේක හොයන්නේ? අපි ගත්තොත් එහෙම අපි මුලින්ම ගන්නවා චුම්බක ශ්‍රාවය වෙනස් වීම කොහොමද? චුම්බක ශ්‍රාවය වෙනස් වීම ගත්තොත් එහෙම ඒක අපිට එනවා මේ 400 දෙකක් යන අතර 800යි මයික්‍රෝවේව් अभी एक अपनी जगह है कि माइक्रोवेव अटसी वड़ी गिरी में दहाँ हाई वेब मैं अटसी माइक्रोवेव हिमली आगे बुड़वा अभी इलाट में खाले खाले नसी में की दशम एक्काई तापर अभी तरह मुका वटकर की दस दिशी आई වටකරන 1200යි අපි දැන් මොකද්ද විතර සමීකරණය මොකද්ද මේකට අපි ගලින් යන සමීකරණයට මොකද්ද e සමානයි ඍණ n dφ යට dt දැන් මොකද වෙන්නේ මේකේ මේ ඍණ දිශා ගමන් කරන හින්දා අපි 820 ඍණ k
කියන අංක මේක යොදනවා. එතකොට අපි ගත්තොත් එහෙම අපි ඍණ එනවා. ඍණ sorry. නේද? අපි දැන් මේ ගන්න කලින්ම යන් සමීකරණයට මොකද්ද e සමානයි n d phi යට dt වට ගන්න කීයද 1200යි චුම්බක සහ වෙනස් වීම කීයද 800යි මයික්‍රෝවේව් වලට 10 ඍණ 6 දා ගන්න කාලය වෙනස් වීම කීයද දශම वोल्ट अब अंतिम उत्तर मेघान शुरू कर मुकादमे विद्युत विशाल नमे दशम हयाई वोल्ट मेन मेहम समीकरण भावित गान शुरू कर චුම්බක ක්ෂේත්‍රයක් තුළ සන්නායකයක් චලනය කිරීමේදී පෙරෙන විද්‍යුත් ගාමක බලය. කියන්නේ චුම්බක ක්ෂේත්‍රය තුළ මේ සන්නායකයක් චලනය කිරීමේදී ඒ මගින් ඇති වෙන විද්‍යුත් ගාමක බලයක් ඇති වෙනවා. අපි මේක මයින්න මොනකෙන්ද? වර්ග මීටරේට වේබර් කියන එකකින් තමයි මයින්නේ. නැත්නම් අපි මේක භාවිත කරනවා ටෙස්ලා. ටෙස්ලා කියන්නේ මොකද්ද? වර්ග මීටරේට වේබර්. ටෙස්ලා කියන එක හඳුනන්න පුළුවන්. वर्ग मीटर एट वेब एक टेस्ट लगे अभी हजुना तो मेके श्रावकण का बी सामान फाइव अट एला तो मेके फाइव की आने शुंभक श्रावे एगी आने शेस्त्र पाले तो फाइव सामान बी ए इवे कलीन समीकरण तीन आए फेरडे की समीकरण ई सामान डी फाइव अट डी टी अब मे समीकरण टीक सुल अभी का सामान एल डी के अभी दिख अणु वर्ग फल से मेदी अत व्यवसाय समीकरण कदा का सामान बी एल वी के मेन मे समीकरण अभी बोलवा अपे गए सुलू कर वी के अंदर का वेलोसिटी एल के अन्न मेके दिख इवे बी की अन्नी कद श्रावगण मेन मेद समीकरण एंड ई सामान बी एल बी का असू किलोमीटर वेग गमन करना पेट किलोमीटर असू वेग गमन करना वाहन के एक्सल दिखाई मीटर वे पोलवे चुंबक शस्ति श्रावगण हतलिया मैक्रो टेस्ला एक्सल विद्युत गामक बल सोया अभी मेघ शुरू करें तोड़ मुखद चुंबक शस्त्र श्रावगणते वेगे को असुवाई किलोमीटर मेम तम अभी गाने तीन दत्न सब सामी करने मुकाद अब मुलिम मेक मीटर तपर की हरवागन अब गाने प्रश्न एक्केना असुव मीटर तब हरवगा असूव वैडी करना दाई बेदनवा पेट नीत हेटाई तपर हेटाई तर उत्तर विशी देखा दशम देखा मीटर सेकंड तपर मीटर विशी दशम देखा उत्तर कपटेना अब एक आदेश गलत गाने यानी
අපි යන් කෙලින්ම ගානට අපි දැන් අවශ්‍ය දත්ත ටික හොයාගත්තා දත්ත ටික භාවිතා කරලා ගාන සුරු කරමු ත්‍රමේ අපි දැන් සමීකරණය මොකද්ද e සමානයි BLV ත්‍රමේ ශ්‍රාවකණත්වයේ ගියද 40යි टेस्ला නෑ टेस्ला ඊළඟට තියෙනවා L කියන්නේ මොකද්ද දිග දිග කීයද 2 මීටර V කියන්නේ වේගය වේගය කියලා අපි හොයාගත්තේ 22.2 මීටරට තප්පර කෙලින්ම ගණන් සුරු කරමු කැපුවා දෙකෙන් කැපුවා සුළු කරාම එනවා සන්නායක වේගය නම කීයද 1776 කියලා උත්තරයක් අපිට එනවා මේ විද්‍යුත් ගාමක බලය මොනවද එන්නේ මයික්‍රෝ වෝල්ට් වලින් තමයි එන්නේ උත්තරේ අපිට අන්තිමට. ඒතර මේ විද්‍යුත් ගාමක බලය කීයද 1776යි. සමීකරණය මොකද්ද භාවිත කරේ E සමානයි BLV. එතන තමයි ෆ්ලෙමින්ගේ සුරත් නියමයේ හඳුන්වන්නේ. අපි භාවිත කරන සමීකරණය තමයි ෆ්ලෙමින්ගේ සුරත් නියමයේ. සුරතේ පළමු ඇඟිලි තුන එකිනෙකට අංශක 90 බැගින් තලයක තල තුනක පිහිටු වූ විට සුරතේ දකුණු වතේ පළවෙනි ඇඟිලි තුල එකිනෙකට අංශක 90කින් පිහිටි තල තුනක පිහිටු කියන්නේ තල තුනක ඉහළට ඉදිරියට සහ මේ අතර කියන තල තුනක පිහිටු වූ විට මහපටැඟිල්ලෙන් සන්නාගේ චලණය වෙන දිශාව. ඒ කියන්නේ සන්න මේ මහපටැඟිල්ලෙන් කතා කරනවා සන්නාගේ චලණය වෙන දිශාව. තබරැඟිල්ලෙන් සන්නායකයේ මගින් කැපෙන චුම්බක ශ්‍රේෂ්ඨ පිටන දිශාව. මැදගිල්ලෙන් ප්‍රේරිත විද්‍යුත් ගාමක බලය. ඒතර වෙන බලයේ දිශාව චුම්බක ශ්‍රේෂ්ඨ දිශාව සහ ප්‍රේරිත විද්‍යුත් ගාමක බලයේ දිශාව තමයි මේ ඇඟිලි තුනෙන් කතා කරන්නේ. මොකද්ද? බලයේ දිශාව ඉහළට චුම්බක ශ්‍රේෂ්ඨ දිශාව ඉදිරියට වගේම ප්‍රේරිත විද්‍යුත් ගාමක බලයේ දිශාව මේ කියලා හඳුනනවා. මේක තමයි මේ ෆ්ලෙමින්ගේ සුරත් නියමයෙන් අපි හඳුනා ගන්න. අපිට මේකෙන් පුළුවන් මේ දිශා ටික හඳුනා ගන්න ඕන මේ මේ වගේ අවස්ථාවකදී. දැන් චුම්බක ශේෂයක් තුල ධාරාවල ගෙනියන සන්නායකයක් ඇති විට ඒ මත ඇති කරන බලය. අපි ගෙලීම සමීකරණයට අපි ශ්‍රාවකණත්වය B කියලා හඳුන්වනවා. ඒ වගේම බලය හඳුන්වනවා F කියලා. ඒක සන්නායකයෙන් ගෙන යන ධාරාව I වැඩිම බලය F. ඒ වගේම සන්නායකයෙදි L කියලා අපි හඳුනා ගන්නවා. එතකොට මේ අපි මේ ඔක්කොම දාලා අපි සමීකරණයක් හදා ගන්නවා. සන්නායකයේ දිග නියතයක් සලකද්දී F සමානයි BIL. බීට IL කියන සමීකරණය භාවිත කරලා අපි මේ ඒ මත බලය හොයන්න මොකද්ද බලගෙන මේ චුම්බක ශේෂ්ඨක ධාරාවක් ගෙන යන විට සන්නායක ඇතිවන සන්නායකයක් මත ඇතිවන බලය හොයන්න තමයි මෙන්න මේ සමීකරණය භාවිත කරන්නේ. අපි බලමු එතකොට මේ ගාන සුළු කරලා උදාහරණේ ගිහිල්ලා 800 ඇම්පියර් ධාරාවක් ගලා යන 1 මීටර දිගේ සන්නායකයක් ශ්‍රාවකණත්වයේ 0.5 පහයිටියු චුම්බක ශේෂ්ඨක තුල තබා සිටි විට ඒ මත ඇතිවන බලය සොයන්න. එතකොට සමීකරණය මොකද්ද? F සමානයි beta i l අපි දන්නේ මොනවද? ධාරාව දන්නවා. ධාරාව කීයද? 800 ඇම්පියර්. චුම්බක ශ්‍රාවකත්වය කීයද? 0.5 ටෙස්ලා. එතන අපි දාමු ශ්‍රාව මේක ශ්‍රාවයේ 0.5. දිග කීයද? මීටර 1යි. එතකොට ධාරාව 800 ඇම්පියර්. මේක දාලා විසළු කරනවා මෙතනින් කැපෙනවා කීයද 400 නිව්ටන් බලයක් එනවා අපිට මෙන්න මේ ගාන හදද්දී උත්තරේ විදිහට F සමානයි BIL සමීකරණේ භාවිතා කරා
එතන ෆ්ලෙමින්ගේ වමත් නීතිය මේ ෆ්ලෙමින්ගේ වමත් නීතිය කතා කරොත් එහෙනම් අපිට එනවා වමතේ පළමු ඇඟිලි තුන එකිනෙකට අංශ 90ක් ලෙස පිටුවා ගත්තාම දබර ඇඟිල්ලෙන් මොකක්ද වෙන්නේ චුම්බක ශ්‍රේෂ්ඨ දිශාව මැද ඇඟිල්ලෙන් විදුලි ධාරා ගන්න දිශාව දැක්ක විට මාවට ඇඟිල්ලෙන් දැක්වෙන්නේ සන්නායක මැතිවෙන ඇතිවන බලයේ දිශාව. එතකොට මේකෙදිත් තියෙන මොකද්ද? ඉහළට තියෙනවා බලයේ දිශාව. ඉදිරියට තියෙනවා චුම්බක ශ්‍රේෂ්ඨ දිශාව. මේ මේගල දිශාවට තියෙනවා ධාරාවේ දිශාව. මේක තමයි ෆ්ලෙමින්ගේ වමත් නීතිය. මේ නීතිය පටලව ගන්න එපා. මේ වමත් නීතිය භාවිතා වෙද්දී ඉහළට බලයේ දිශාව, ඉදිරියට චුම්බක ශ්‍රේෂ්ඨ දිශාව සහ මේ දිශාවට ධාරා දිශාව තමයි පෙන්වුම් කරන්නේ. प्रत्यावत धारा जनक प्रत्यावत धारा जनक फेमिन के बाले दिशा विद्युत बाले सह चुंबक दिशा होयागा पुड़ दिन प्रत्यावत धारा सैना तरंग मूल लक्षण मनोवाद मैं तरंग मूल लक्षण की प्या उपरी मगे हो कुड़ अगे तीनवा वर्ग मध्य मूल आगे सामान्य कालावर्ते वगे मेन मेवे पद तीन पदम हनुना मुलिम तीन कालावर्ते कालावर्त के प्रत्यावर्त धारा एक वक्र संपूर्ण काले कालावर्ते हनुना टी संख्या तपरे वक्र प्रमाण संख्या हनुना समीकरण भावता करना टी सामान एक एफ के समीकरण भावित करना संख्या आते स्वयं मेक मणिने हर्ट चली उपरी आगे कुड़ आगे पीक वैल्यू वे सैड आकार तरंगे वेडी मूस ये उपरी मगे के तरंगे अद्दी इक वेडी मूस तम मे पीक वैल्यू के हमें कुड़ आगे पीक टू पीक वैल्यू एक उपरीम धन आगे उपरी ऋण के पावती है वेणस कुला हूं सामने सैन कुे उपरी मगे मे दिगुण तर गण्वा ए पीक टू पीक समान दिखाई अभी गण्वा समीकरण वर्ग मध्य मूल्य आर एम एस अगे खाले समग वेणस सैन तरंग वर्ग कर ए मध्य वर्ग मूल कम आगे वर्ग मध्य मूल अदुन सामान्य एवरेज यजुकरण खाली समय विनसुन सैनाकार तरंगे सामान्य सामान्य अज्ञात विनस संबंधी पापति ये सामान दिखाट दिख बेदी पैके मे सामान्य स्वयादी तेकला प्रत्यवर्धारा जनने प्रत्यवर्धारा जनक බෝවිඩ් නිපදිනුයේ තෙකලා ප්‍රත්‍යාවත් ධාරා ජනකයක් ලෙසයි මේ ප්‍රත්‍යාවත් ධාරා සැකසුම ක්‍රියාවලිය මත වර්ගයක් තියෙනවා ඒ මොනවද සම්මූර්ත ජනක සහ ප්‍රේරණ ජනක අපි කතා කරන්නේ සම්මූර්ත ජනක කියන්නේ මොනවද කියලා මේ සම්මූර්ත ජනකයක් කියන්නේ චුම්බක ශ්‍රේෂ්ත්‍රයක සාපේක්ෂව දඟරේ හෝ දඟරේට සාපේක්ෂව චුම්බක ශ්‍රේෂ්ත්‍රය චලනය කිරීමේ ධාරාවක් හටගනී මේ සම්මූර්ත ජනකවල සිදුවෙන්නේ සන්නායක දඟරේ ස්ථාවර තබා චුම්බක ශ්‍රේෂ්ත්‍රය චලනය කිරීමයි एक मे सूर्तन जनक यदि सिद्धुन प्रधान क्रियावलिय मेकदी शकभूम आकार की मुलिम स्व नित्य शकभूम मेम क्रमे जनक चुंबक अति क्रीम सदा स्त्री चुंबक भाविता करण साधारण बैसकल डाइवता मे नित्य शकभूम आकार जनक भाविता करण पुलवांग इलाटा स्वयं शकभूम मे स्वयं शकभूम यदि මෙම ක්‍රමයේදී ජනක යන්ත්‍රයේ සැපයීම ලබා ගැනීම සඳහා සකබුණේ කිරීමට එම ජනකයේම ජනනය වෙන විදුලිය භාවිත කරනවා. ඒක තමයි මේ සොයල් සැකබුමේදී භාවිත වන ක්‍රමයක් වෙන්නේ. ඊළඟට තියෙනවා wen wenන සැකබුම. ඒකෙදි මෙම ක්‍රමයේදී සැපයීම ලබා ගන්නා පද ජනකයට සකබුණේ සඳහා බාහිරින් බැටරියක් ලබා බැටරියකින් බලය ලබා දෙන ආකාරය තමයි මේ wen wenන සැකබුමේදී භාවිත වෙන්නේ. බාහිරින් බලයක් ලබා දෙන්න ඕනේ මේ ජනනය ආරම්භ කිරීම සඳහා. යටි දිනවා මේ තෙකලා පද්ධති සම්බන්ධ කරන ආකාර මොනවාද? අපි අතොත් එහෙම තාරකා සම්බන්ධය. තෙකලා පද්ධති තාරකාකරණ සම්බන්ධ කරලා වෝල්ටේජ් හා ධාරාගය පොදු සම්බන්ධතාවය තමයි මෙන්න මේ දාලා තියෙන්නේ. තාරකාකාරට සම්බන්ධ කරාම තියෙන විශේෂත්වය තමයි
මේ න්‍යූට්‍රල් ලැග් එක එහෙම නැත්නම් න්‍යූට්‍රල් ලැග් එළියට ගන්න පුළුවන් මේ තරකාට සම්බන්ධ කරා. එතකොට මේක VL කියනවා මන් වෝල්ටියතාවට, VPH කියනවා කලා වෝල්ටියතාවට, IL කියනවා මන් ධාරාවට සහ IPH කියනවා කලා ධාරාවට. අපි බලුවොත් එහෙම අපි මේකෙදි මේ තරකාකාරී ගණන් හදන්න භාවිතා කරන සමීකරණ දෙක තමයි VL සමානයි මූල 3යි VPH කියන්නේ VL ලගේ සමාන වෙනවා මූල 3යි කලා වෝල්ටියතාවට. එතකොට IL සමානයි IPH. ඒ කියන්නේ මන් ධාරාව සමාන වෙනවා මන් වෝල්ටියතාවට මේ තාරකා සම්බන්ධයේදී. ඊළඟට තියෙනවා ඩෙල්ටා සම්බන්ධය. ඒ කියන්නේ දැල් ආකාරය. දඟර තුනේ එක් දඟරයක් අවසානයේ අනෙක් දඟරේ ආරම්භයට සම්බන්ධ කළ ක්‍රමය තමයි මේ දැල් ආකාරය කියන්නේ. මේ දැල් ආකාරය කරා වගේම VPH කියන්නේ කලා වෝල්ටියතාව, VL කියන්නේ මන් වෝල්ටියතාව. අපි බලමු මේකේ බලන සමීකරණය මොකද්ද කියලා. මේකෙදි අර කරනට පොඩ්ඩක් වෙනස්. මේකෙදි IL සමාන වෙනවා, ඒ කියන්නේ මන් ධාරා සමාන වෙනවා මූල 3යි IPH කලා ධාරාවට. මේකෙදි අරගේ අනිත් පැත්ත වෙන්නේ මොකද්ද? මන් වෝල්ටියතාව සමාන වෙනවා කලා වෝල්ටියතාවට VPH. මෙන්න මේක මතක තියාගන්න ඕනේ ගණන් හදද්දී. ඊළඟට තියෙනවා තෙකලා පද්ධති වල ජවය. මෙතන තාරකා සම්බන්ධය. එක් කලාවකදී වැය වෙන ජවය කී ගන්නවා අපි? ජවය පවර් ගන්නවා VPH IPH cos theta. cos theta කියන්නේ ජව සාධකය. VL සමානයි මූල 3යි V වෙවින් අපි අවසාන සමීකරණයක් හදා ගන්නවා මොකද්ද? PT සමානයි මූල 3යි VL IL cos theta. මේක තමයි මේ පද්ධති ජවේශයෙන් භාවිත කරන සමීකරණය වෙන්නේ. PT සමානයි මූල 3යි VL IL cos theta තමයි සමීකරණය වෙන්නේ. ඊට දිනවා डेलटा संबंधे जवे से मेघ तरह इकलावेन जवेदी का पीपीएच सीपीएच ईपीएच कोस्तीट वीपीएच ईपीएच कोस्तीट का मेके समीकरण अंतिम मुकाद पीटी सामनाई मूल तुनाई वीएल क्वेश्चन समीकरण भावित मे डेलटा हा स्ट्रा कनेक्शन दिखटे अभी मैं गाण हदमु मेम मे परीपते मंग वोल्टीताव कला वोल्टी साव सा मंदाराव कलाधाराव स्वयं अभी अतते मेघत्तीन अभी कि मिता मंग वोल्टीताव की हार सी आई वोल्ट मंग वोल्टीताव हार सी आई वोल्ट अभी तो मेघ තියෙන 10යි ඕම් මොකක්ද කියන්නේ නේ අපි ගත්තත් මේක කියෙලිම මං වෝල්ටියතාව 400යි කියලා ගත්ත හැකි VL කෙලිම 400යි එතකොට මේ ප්‍රතිරෝධක වලලා තියෙනවා 10යි ඕම් ප්‍රතිරෝධක වලලා තියෙනවා අප මුලින්ම මේක अभी मंगोल्टी होता खड़ा उल्टी हो खड़ा उल्टी समीकरण VL समान मूल तुना VPH अभी के लिए VPH कि VPH समान मेके अटावा हारसी मूल तुना अभी हारसी मूल तुना अगे आसन वशन का दिशी तिहाई की उत्तर කලා වෝල්ටියතාව 230 වෝල්ට් කියලා. අපිට නම් මොකද හොයන්න තියෙන්නේ මන් ධාරාව හා කලා ධාරාව. අපි බලමු මොකද්ද මුලින් මන් ධාරාව හොයලෙමු.
මන්දාරා වෙන්නේ sorry මන්දාරා නෙවෙයි අපි කලාදාරා මුලින් හොයලෙමු IPH සමානයි VPH බෙදීම R කියන විසමන IR සමීකරණයට ආදේශව කරලා අපි මේක භාවිත කරමු VPH කියද 230යි R කියද 10යි IPH එනවා 23යි MPa කියලා ලැබෙන සමීකරණයක් තියෙනවා මොකද්ද IL සමානයි IPH කියලා අපි ඊට දැන් කලාදාරා හොයාගත්තා ඊට මන්දාරා වෙන්නේ 23යි ampere ම තමයි මෙන්න මෙහෙමයි මේ කලාවලට මං වලට තාව මන්දාරා වගේ දේවල් හොයාගන්න සමීකරණ වෙන්නේ මම ඊට වඩා පාඩම හොඳට තේරෙන්නේ නැති කියලා අපි කතා කරේ මේ විදුලි යන්ත්‍ර සහ බලපත්‍රද කියන පාඩම මේ හොඳට ඔයාලට තේරුණා තේරෙන්න දීලා මං හිතනවා අපි ළඟ පාඩම නැවත හම්බෙමු ආයුබෝවන්.